designers. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ custom t-shirt mockup එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ විදිහට mockup එකක් හදාගන්න නම් මුලින්ම මට ඕන වෙනවා image එකක්. මම Illustrator පාවිච්චි කරලා මෙන්න මේ වගේ logo එකක් create කරගත්තා. මේ logo එක ඊළඟට PNG document එකක් විදිහට save කරගත්තා. මම මේ image එක තමයි mockup එකට දාන්න යන්නේ. ඒ වගේම මට mockup එකට use කරන්න t-shirt එකක image එකක් ඕන. මම Google එකෙන් මට හරියනවා කියලා හිතෙන image එකක් select කරගත්තා. මම ඒකත් මේ විදියට save කරගන්නවා මගේ device එකට. ඉතින් t-shirt එකේ image එක save කරගත්තට පස්සේ ආයෙමත් Photoshop වලට ගිහිල්ලා මම ඒ save කරගත්ත image එක Photoshop වලට open කරගන්නවා. මෙන්න මේ විදියට select කරලා ඉතින් මෙන්න මේ image එක තමයි පාවිච්චි කරන්න හදන්නේ mockup එක create කරගන්න. mockup එක create කරගන්න මුලින්ම මම image එක select කරලා hue saturation layer එකක් open කරගන්නවා. open කරගෙන මේක saturation එක පුළුවන් තරම් අඩු කරනවා. ඒ කියන්නේ -100 වලට යනකම් අඩු කරනවා. අඩු කරලා ආයමත් background layer එක select කරගන්නවා. select කරගෙන filters වලට ගිහිල්ලා blur, Gaussian blur මෙන්න මෙතනදී radius value එක 2 or 3 pixels වගේ දෙන්න. මොකද අපි පාවිච්චි කරන image එක හොඳට mockup එකේ රැඳෙන්න ඕන හින්දා. ඊළඟට මම adjustment layer එකක් create කරගන්න ඕනේ. image adjustments ගිහිල්ලා curves වලට යනවා. මෙතනදී මේ line එක පල්ලෙහාට drag කරගෙන ගිහිල්ලා image එකේ shadings අපිට හොඳට බලා ගන්න පුළුවන් ප්‍රමාණයකට අරගෙන okay කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි mockup එක create කරගත්තේ. mockup එක save කරගන්න ඕනේ ඊළඟට PSD document එකක් විදියට. save කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ Photoshop document එක close කරලා දාන්න. ඊට පස්සේ ආයෙමත් අපි හරි කලින් download කරගත්ත t-shirt එකේ image එක open කරගන්න. මේ විදිහට image එක open කරගත්තට පස්සේ අපි mockup එකට දාන්න ඕනේ image එක ආයෙමත් මෙතනට import කරගන්න ඕනේ. ඒකට මම create කරගත්තේ මෙන්න මේ logo එක. ඒක import කරගන්න file ගිහිල්ලා place embedded image එක select කරගන්න. select කරලා place දෙන්න. මෙන්න මේ විදිහට image එක අපිට ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කැමති විදිහට resize කරලා image එක ඔයාලට ඕන තැනින් position කරගන්න. ඊළඟට filter option එකට ගිහිල්ලා distort displace මෙතන horizontal scale එකයි vertical scale එකයි number 7 වගේ දෙන්න. දීලා මෙතන wrap around කියන තැන ටික එක දාන්න. දාලා okay කරන්න. ඊළඟට ඔයාලට එන menu එකකින් ඔයා කලින් හදලා save කරගත්ත mockup එකේ PSD document එක open කරගන්න. ඒක open කරලා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් mockup එක apply වෙලා ඔයාගේ image එක create වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හරිම ලේසියෙන් විනාඩි කිහිපයක් ඇතුළත mockup එකක් දාගන්නේ. ඊළඟට image එක තව ටිකක් enhance කරගන්න ඔයාලට පුළුවන් blend mode එකක් add කරන්න. මෙතනින් ඔයාලට කැමති mood එකක් add කරගන්න පුළුවන්. මම නම් prefer කරන්නේ linear burn කියන option එක. ඒ වගේම opacity එක 75-80 වගේ scale එකක තියන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ image එක process වෙලා ලස්සනට mockup එකට apply වෙලා තියෙනවා වෙන මේ වගේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි mockup එකක් apply කරන්නේ. තවත් මේ වගේම අලුත් දෙයක් දැනගන්න අලුත් වීඩියෝ එකකින් ආයෙමත් හම්බෙමු. channel එක subscribe කරන්න. වීඩියෝ එකකට like එකක් comment එකක් දාන්න. bye bye.